අයිබෝවන් කියලා ඔබව සාදරයෙන් ටෙක්නොලොජි LK එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඇත්තටම අද අපි ඉගෙන ගන්න යන්නේ කම්ප්‍රෙෂර් එකක් කොහොමද රින්ස් ටික දාලා පිස්ටන් ගහලා ඒ වැඩ ටික කොහොමද කරගන්නේ කියන එක අලුතෙන් කම්ප්‍රෙෂර් එකක් හයි කරගන්න ආකාරය. කම්ප්‍රෙෂර් එකක් කියවට මේක මේ වාහන සම්බන්ධ දෙයක්. වාහන වලටත් මේක අදාළයි. මේ තියෙන්නේ අපි මේ කම්ප්‍රෙෂර් එක ගලවගත්තේ තැන මේ මවුන්ට් හතර ගලවපු විදිහ තමයි මේ පෙන්වන්නේ. අපිට ඇත්තටම කම්ප්‍රෙෂර් එක පිස්ටන් එකේ රින්ස් ගෙවුනහම නැත්තම් ඒකේ සිලින්ඩරේ ගෙවුනහම අපිට සිද්ධ වෙනවා කම්ප්‍රෙෂර් එක ඒ කම්ප්‍රෙෂර් එකක් හෝ වාහනයක එන්ජිමක් ගැන අපි කතා කරත් එන්ජිම ගලව ගන්න සිද්ධ වෙනවා. ගලවගෙන ඉවර වෙලා අපිට ඒකේ සම්පූර්ණයෙන්ම ගලවගෙන අරගෙන කම්ප්‍රෙෂර් දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම මේ ගලවන ආකාරය තමයි ඔබට දිස් වෙන්නේ. මම මේක ඇත්තටම වටේ නට් බෝල් ටික ගලව ගත්ත මුලින්ම මේ බුරුල් කරලා තියෙන්නේ. දැන් මේ නිකන් ගලවලා ගන්න විතරයි තියෙන්නේ මේ වීඩියෝ එක දික් වෙන හින්දා. ඇත්තටම මම මේ වීඩියෝ එක කරන්නේ මේ දන්න අයට දැනගන්න නෙමෙයි නොදන්න අයට යම් කිසි දෙයක් දැනගන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඇත්තටම මම මුලින් කිව්වා වගේ මුලින්ම මේකේ තියෙන අපි නට් බෝල් ටික ගලවගෙන පරිස්සමට අපි මේක වෙන් කරගන්න ඕනේ උඩ තියෙන වැල් ප්ලේට් තියෙන කොටසෙන්. ගලවලා අරගෙන ඉවරලා මෙන්න මේ ආකාරයට මේකේ මේ ගලව ගන්නකොට අපි මේ පැත්තේ තියෙනව වෙනමම කී කට් ටිකක් ඒ ටිකටම සෙට් වෙන විදිහට ආපහු මෙන්න මේ පෙන්නන කී කට් ටික ආපහු ඒ විදිහටම හිටින්න බස්ස ගන්න ඕන. අපිට ඒකට එකේ පැත්තේ ලකුණක් දාගත්තොත් ලේසි. ඇත්තටම මේ අපිට මේ පිස්ටන් ගහන්න සිද්ධ වෙන හේතුව තමයි අපි වාහනයක් ගත්තොත් එහෙම සුදු දුම එන්න පටන් ගන්නවා. වැඩිපුර තෙල් පිච්චීම වැඩි වෙනවා. ඒ කියන්නේ ඔයිල් ගහන්න ගන්නවා එන්ජිමෙන්. ඒ වගේ හේතු ටිකක් තමයි ඇති වෙන්නේ. මේ තියෙන්නේ සිලින්ඩරේ ඇතුළ මේ ආකාරයට තමයි මේක උඩ පහළ යෑමක් සිදු වෙන්නේ. මෙතන මේ ලූස් වීමත් එක්ක තමයි රින්ස් ගෙවිලා මේ බැරල් එක ගෙවීමත් එක්ක තමයි අපිට මේක ගලවලා මාරු කරන්න සිද්ධ වෙන්නේ. ඇත්තටම මේකෙදි මං ඔයාලා දැනගන්නම අවශ්‍ය කරුණු කීපයක් කියන්න. අපි දැන් මේ පිස්ටන් එන්ජිමක පිස්ටන් යම්කිසි කාලයක් දිව්වට පස්සේ මේක එන්ජිම ගෙවිලා මේ විදිහට සුදු දුම එන්න අරගෙන එතකොට අපිට දුම වැඩි වෙනකොට මේ ඔයිල් ගහන්න ගන්නවා එන්ජිමේ. ඒ වගේ සිදුවීම් වෙනකොට අපිට මේ සිද්ධ වෙනවා එන්ජිම ගලවලා පිස්ටන් දුවන මේ බැරල් එක නැත්තම් සිලින්ඩරේ ඇතුළ කපා ගන්න සිද්ධ වෙනවා. මේ ඒ කියන්නේ සිලින්ඩරයක් තුන් පාරක් වගේ කපන්න පුළුවන්. 50 75 100 වගේ ඒ වගේ කපා ගන්න පුළුවන්. ඒතකොට 100න් එහාට නම් කපන්න බෑ. හැබැයි මේකෙදි ඔයාලා දැනගන්න ඕන කරුණු කීපයක් තියෙනවා. අපි ඇත්තටම මේ සිලින්ඩරයක් අලුතෙන් අපි මේ තියෙන්නේ රින්ස් ටික පිස්ටන් වල මම මේ උඩට අරගෙන මේ වලට පේන්න ගලවලා පෙන්නුවේ. මේක අර දාගන්න පැත්තක් තියෙනවා. ඒ පැත්තත් මම පෙන්නන්නම්. එතකොට මේ ඇත්තටම මේ සිලින්ඩර් කවර් වටේ අපි ගෙනහිල්ලා යම්කිසි ලර්ත් මැෂින් මේ එන්ජින් බෝර් කරන තැනකට ගෙනහිල්ලා බෝර් කරනවා කියලා ඒකට කියන්නේ. බෝර් කරන තැනකට ගෙනහිල්ලා එහෙම කපාගෙන ආවහම නැවතත් අලුත් එන්ජිමක් වගේ දුවන්න පුළුවන්. හැබැයි ඒකෙදි අපිට වෙන අවාසි කීපයක් තියෙනවා. ඒක ඔයාලා දන්නවද දන්නේ නැහැ. එතකොට මුලින්ම අපේ ඉන්ධන ධාවනයේ ඉන්ධන කියන්නේ සාමාන්‍යයෙන් 25ක් වැඩ කරා නම් ඊළඟට හැබැයි 25ක් වැඩ කරන්නේ නැහැ මේ එන්ජිම බෝර් කිරීමත් එක්ක. නැත්තම් මේ එන්ජිමේ සිව් එක වටේට ස්ලිව් එක කැපීමත් එක්ක ඒ ගාන වැඩ කරන්නේ නැහැ. මොකද එතකොට ඊගාවට අපි අර ඒ ස්ලිව් එකට හරියන පිස්ටන් එකක් තමයි අපි ඊගාවට සවි කරන්නේ. එතකොට ඉන්ධන ධාවනයේ ඉන්ධන දැවින ප්‍රමාණය වැඩි වීමක් සිද්ධ වෙනවා. ඒක ඔයාලා දැනගන්න ඕන දෙයක්. එතකොට ඔයාලා අලුතෙන් එන්ජිමක් තිබ්බොත් මෙන්න මේ ආකාරයට ඔයාලට මේකේ යට පේනවා ස්පූන් එකක් වගේ නැත්නම් හැන්දක් වගේ එකක්. මේක නිතරම මේ ඔයිල් වල වැදිලා එන මට්ටමට තියෙන්න ඕන. නැත්නම් මේ පිස්ටන් කැරකෙන්න අපහසුයි. ඒකට තමයි ඒක සවි කරලා තියෙන්නේ. ඒක අර සවි කරලා තියෙන්නේ ඒක කැරකෙනකොට ඔයිල් ඒක දිගේ ඇවිල්ලා මේක උඩ තියෙන රෝඩ් එකට නැත්නම් මේ යකඩ බාර් එක වගේ තියෙන එකට ඒකට වැටෙනවා. ඒකට වැටීමත් එක්ක මේක කැරකීමට පහසු වෙනවා. ඒක හින්දා තමයි මේ කෑල්ල හයි කරලා තියෙන්නේ. ඒක ඔයාලට ගලවනකොට දැක ගන්න පුළුවන් දෙයක්.
මම අර මුලින් කියපු කතාවට ආපහු නැවතත් වාරයක් එන්න. එතකොට ඉන්ධන පිච්චීම වැඩි වෙනකොට අපිට යම්කිසි පාඩුවක් සිද්ධ වෙනවා. හැබැයි අපි මේ අලුතෙන්ම අපි මේක පිස්ටන් සිලින්ඩර් එක අලුතෙන් තිබ්බොත් ඒක වියදමක් ගියාට ඒක මුලින් අලුතෙන්ම එන්ජිම තිබ්බා වගේ තමයි. එතකොට අපිට එතන ඉන්ධන වලින් අපිට වාසියක් එනවා. අර අතනින් අපිට අර ලොකු වියදමක් පිරිවැයක් දරන්න වෙන හින්දා අපි ඇත්තටම එන්ජින් බෝර් කිරීමක් කරනවා. ඉතින් මං උනත් ඒ දේ කරනවා. නමුත් එතනදී අපිට ඉන්ධන වලින් පාඩුවක් සිද්ධ වෙනවා. ඒකයි. අනිත් එක තමයි ඉතින් එන්ජිම බෝර් කරාට පස්සේ අර අලුතෙන්ම තිබ්බේ ඒ කන්ඩිෂන් එකටම එන්නේ නැහැ. නමුත් ඒ වගේම යන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක්වත් නැහැ. නමුත් ඉන්ධන නම් අර විදිහ තමයි තියෙන්නේ. එතකොට අපිට මේ රින්ස් ගැන කතා කරොත් දැන් රින්ස් මාරු කිරීමක් කරනවා නම් දැන් මෙන්න මම පිස්ටන් ටිකෙන් ගලවලා ගත්ත බෝර් එක අහකටම සිලින්ඩරේ මේ තියෙන්නේ සිලින්ඩරේ මේ අපි මේ ගලවලා ගත්තේ අතටම තමයි මේ සිලින්ඩරේ නැවතත් ආපස්සට බස්සන්න තියෙන්නේ. නැත්තම් මේක බස්සන්න බෑ. උඩින් අපිට පල්ලෙහාට බස්සන්න බෑ. මොකද දැන් අපි මේ එන්ජිමෙන් ගලවලා නැති නේ ගලවපු එක නම් බස්සන්න පුළුවන්. මේ ආකාරයටම නැවතත් බස්සන්න ඕන උඩ පැත්තටම. ඒ තිබ්බේ අතර යටට බස්සන්න. මේක තමයි අපිට පහසු මේ කම්පියුටර් වල. නමුත් වාහන වල නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. අපි ගලවලා ගන්නවනේ අහකට ඒකින්ද.